අපි ඔස්කා ට්‍රැවල් ඩයරි තුළින් හොඳ දෙයක් ගේන්න මං හිතා ඉන්නවා ඔබට දැන්. අපි හිතාගෙන ඉන්නවා යුරෝපය කියන්නේ අපි මවාගත්තු ලෝකයක්. ඒ කියන්නේ ඒ කුඹුරු නෑ. ස්වභාවික පරිසරය හරි වෙනස් විදිහට තියෙන්නේ. ඒ හැමදේම මවිලා තියෙන්නේ වෙනයම් වූ ආකාරයකට කියලා. ඔව් ඇත්ත. හැබැයි මේ යුරෝපය කියන ලොකු වපසරිය ඇතුලේ මේ අපේ ලංකාව වගේ සුන්දර වූ භූමි ප්‍රදේශවල් තියෙනවා. යුරෝපේ තියෙනවද? දැන් මේ කාලේ සීතල එන්ටත්ම, සීතලත් සමගම මිනිස්සු ගොවි බිම් ඔක්කොම වගා කටයුතු වලට සූදානම් කරලා තියෙනවා ඊළඟ කාලෙට කන්නයට. ඉතින් බලන්න දැන් මේ පරිසරය කොච්චර සුන්දරද කියලා. ඒ ඇත්තටම හරිම ලස්සනයි. හැමදාම මේවා ටික පහු කරන් යද්දි මට හිතුණා කියන්න ඔබට කොච්චර සුන්දර දෙයක්ද මේ යුරෝපය. කොච්චර සුන්දර විදිහට අපිට අත්විඳින්න පුළුවන්ද. හැබැයි අපි හිතන දේවල් මේකේ නෑ. මේකේ තියෙන්නේ මේ වගේ දේවල් කියලා අපිට එක්තරා රාමුවකට කොටු වෙන්න අවශ්‍ය නෑ. ඉතින් ඔස්කා ට්‍රැවල් ඩයරි හොඳ දෙයක් ගැන අපි නැවත හම්බෙමු.